අම්මට සිරි. රුක්සාන් අයියා ඉන්නවා. දෙන්න ඕනේ අද හොඳ වැඩක්. ඉන්නෝ ඉන්නෝ ඉන්නෝ. අම්මට සිරි රිතික මල්ලි එනවා. කරන්න ඕනේ අද කුලියක් ඌට හොඳ. අම්මට සිරි රුක්සාන් අයියා. ආ මෙයා නිකම්ම ටෝක් කරන්න එන ඕනේ දෙන්නම් වැඩි. ඉතින් ඇයි දැන් මොනවා කරන්න බෑ? මේ දවස්වල වැඩ මල්ලි. ආ එහෙම දැන් කොහෙද වැඩ කරන්නේ අයියා? එලිෆන්ට් හවුස් එකේ නේ වැඩ කරන්නේ. ෂුවර් එකට එලිෆන්ට් හවුස් එකේ අතු ගානවා වෙන්නේ නැති. මොකද්ද මල්ලි කිව්වේ? ආ, නෑ නෑ අයියේ මේ අයියා මොනවා එලිෆන්ට් හවුස් එකේ කරන්නේ? මං තමයි එලිෆන්ට් හවුස් එකේ අලියා බලාගන්නේ. ආ මූ සීන් එකට නේ එන්නේ දෙන්නම්කෝ වැඩේ උඹට. වරෙන්. මල්ලි එතකොට මොකද කරන්නේ? ආ මං අයියේ මැලිබන් එකේ නේ වැඩ කරන්නේ. ආ එහෙම. මල්ලි මැලිබන් එකේ මොකද කරන්නේ? මම තමයි අර මැලිබන් බිස්කට් එකේ හිල විදි. ඒක තමයි දැන් මැලිබන් බිස්කට් එකේ හිල පොඩි. පෙම් සිත රිදුනා.